මනමේ කුමරා මනමේ කුමරිය සමග වන අසිරිය විඳිමින් ප්‍රේමයෙන් මන රංජිත වේ නන්දිත වේ පුෂ්පයෙන් වන සුන්දර වේ ලංකෘත වේ සුරූපී රූමත් දික්තලා විවාහ කරගත් කාලගෝල ආලබැඳ මාගේ රම්‍ය වන් මේ සුනිමල මගේ දික්තල ගමතුව විවාහ කරගත් නරියා කුමටද සොබණියේ කඳුළු සලන්නේ හේතුව මම නොදනිම් තනාගේ දිලිසෙන පිණිකැට අරගෙන ඔබ ඇඟ දෝවන්නම් ඉරපායන විට පුබුදින මල්ගෙන ඔබ හිස සරසන්නම් ප්‍රේමයේ සුන්දරත්වය ආදරයේ විචිත්‍රත්වය කතරම් අපූරුද මේ साहित्य सौंदर्य केतरम अपूरुद ए साहित्य सौंदर्येन इस्मतुवन प्रेमे मनरंबव केतरम अपूरुद मेरय हरि सौंदर्यात्मकाय मेरय हरि विचित्राय एन्न ए सौंदर्य विंदिमु ए विचित्रत्वे विंदिमु बंदना सौम्य रात्रिय गेविला यते किमताम नावे मगे श्रीमती चंद्रमंडले सतपुनु पुंचि सावे मंद किया पन्नु किया हैंगिलागे मे सुभावित गीत जनप्रिय गीत जनगीत तुलिन मानव हैंगेम संतरुपने वन अपूरत्वय अद तारुण्यट एय हैंगेन देनेन आकारय ඇත්තටම උන්ට දැනෙනාද කියා අපි කතා කරමු ඔහු සමග ඔහුගේ අත්දැකීම් සමුදාය සමග කවුද මේ ඔහු ඔහු ගැන කියන්න නම් බොහෝමයක් දෑ තිබෙනවා අපි වැඩසටහන අතර වාරයේ ඔහුගෙන් මේ ගැන විමසන්නත් බලාපොරොත්තු වෙනවා මම ඒ නිසා කෙටියෙන් ඔබට කියන්නම් ඇසු පිරු තැන් ඇති ඔහු අපේ රටට ඉතාම වටින චරිතයක් මොකද අපේ රටේ අපි ආදරය කරන බොහෝමයක් ගීතවල සංගීත නිර්මාණය කරලා තියෙන්නේ ඔහුයි සංගීතවේදී නාලක අංජන කුමාර මහත්මයා අපි ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා වන්දනා රැයට අයබෝන් කියා අයබෝන් මම නම් එතකොට හිටියේ නැහැ හැබැයි මම අහලා තියෙනවා ඔබ ගැන 80 දශකයේ ගුණදාස කපුගේ මහත්මයාගේ ඇසුර ගැන ඔබගේ තිබුණ ඒ ඉතාම සුවිශේෂී ඇසුර පිළිබඳව මා අසා තිබෙනවා ඒ වගේම අපේ ගාන්ධර්වයාණන් පඬිත් අමරදේවයන් සමග තිබූ ඇසුර ගැන මා අසා තිබෙනවා මේ අත්දැකීම් සියල්ල අදට ටිකක් ගලපලා බැලුවොත් කොහොමද ඔබට දැනෙන්නේ एक बहुम विस्तरात्मक दयाक इन कैटी इंकनी मे एक मम अनुराधपुरी मगे भूमि राजराट राजराट अनुराधपुर मध्य महाविद्यालय अद्य अद्यापन के ये अतर तो රජරට සේවය කියලා ගුවන් සංස්ථාවේ රජරට සේවය පටන් ගත්තා 79 මම ඒකේ කතන නාට්‍ය ගායන ශිල්පියෙක් හැටියට තීරුණා. එතකොට වයස කීයක් වගේද? අවුරුදු 7-8-9 වගේ. ඉතින් ඒ කාලේ ළමා ශිල්පියෙක් හැටියට ඉල්ලා ඉතින් 1980 වෙද්දී මම මා සේවය වැඩ කරමින් ඉන්න අතරේ ගුණදාස කපුගේ ගාන්ධර්වය රජරට සේවයට පැමිණෙනවා සංගීත අධ්‍යක්ෂකවරයා හැටියට. එතකොට මට මුණ ගැහෙනවා. ඉතින් ගුණදාස කපුගේ කියන්නේ අපේ රටේ කලා ශිල්පී ඉන්න දවැන්ත ගායන ශිල්පියෙක් වගේම මානව හිතවාදී. ඉතින් කපුගේ අයියා ගැසුර මට ලැබුණා. කපුගේ මාව හඳුනාගත්තා මගේ මගේ තියෙන ඒකා ඒකා ඒ වකවානු තුළ මගේ තිබ්බ සංගීත ඥානය මොකද්ද කියන එක කපුගේ හැකියාව දැක්කා. ඉතින්
मगे पउलि मट सहोदरिया पास्ते किन्टिया लघु अख संगीत गुरुवरिया थिंग कपगे निर्माण खाले असूगे कपगेमत्ल असूगे कब इंदा कपगे निर्माण वाले संगीत संयोजक हटि मट कटूत कर वस्ता कपगे लादून कपगे दख मगे संगीत गीत स्वर पीट पात आकार गीतानूल्ट संयोजने नाटी अब गए मैं देखा यदि मट ये अड़ता लेकिन अब गए लबादी लोक देखनी थी माँ तेरू रंग मट एक अवस्था लेबना यदि मम एक हेतु अखरता करुणारत्न दीवलगने गायन शिल्पया गे गीत उपमा हमो नांदे अट सकमान करन मल्व पालुई देवी मरतोड़िया पाती अतीत अतीत में उबट वारे अतीत दिन पवन एक गीतानु उपाली जाल आत्महात्म्य आगे अनुरापुरी मीन गुरु रे तुम आगे तम मीहरितानु एक ही संगीत संयोजन कटित कले म्यूजिक अरेंजमेंट मंकली कपगे कर्प निर्माण गुड़ाक निर्माण दिवगन करुणा दिवगन गायन शिल्पी अट मम तम मट अवस्था दुन संगीत संयोजन ये तम एहन गीत अतुलित मगे संयोजन ये गीत हिमिकार मूलिक हिमिकार कपगे गीत इत लीपुकना गीत रचकया अतुले संगीत संयोजन कटूत कले मम इति मटे लुकु धनुम धनु वर्धने वीमे अवस्था वक्य मट एव असुवे कथा असुविधा अनुभवन का मम ये अत्र गोविंद शास्त्री वादक मंडलेट अतुल वादशिल्पी इटा वादशिल्पी करियट मम कोलंब गोविंद शास्त्रावट एनवा अनिवार्य की अतम कपगर सेन वीरशेखर की दवंत कलाकार हमें संगीतज्ञ इतम की इधर मटवा तुंड मरदा सतपाक आयन को मीन कांती पुद्गलो हेती आगन मट मेडल संबंध कर संस्था वेडकन मटूत कला कीन कपगे गुणदास कपगे शिल्पी आगे मट लभ अत दीम एक युध आगे नीम बट मगे निर्माण ये काले तब वर्णवत्कर लघु अवस्था ये सत्पुरुष असुर ओबे जीवित वर्णवत्कर कितरम बलपैवद किया मम्मे कल्पना करे ओब किए गीत समुच्चय तुल अपि दखिन सुंदरत्व सौंदर्यात्मक भव कितरम अपूर्द किया neti mat devaram neti senehas kutanad sangogi ivot galagiye kandulak devi prathama premayai bandavagi ubut varam neti mat devaram neti सिने हस को तैन दे संगोगी इवत गला दिये कंदुल को दियोवी प्रथम प्रेम आई बुंदोगी ohuta pudannata pujasane lokiluti mon tipunida ladune petigilihi giye parasatu kusumaka siyama kohe kotana doradune ubata varam nati मत गवरम नति सिने हस को तैन दे
ඔබට වරම් නැති මටද වරම් නැති සෙනෙහස කොතැනද සැඟව ගියේ මේ ගීතේ තනුව මේ ගීතේ පද රචනාව ඒ සාහිත්‍යයේ තියෙන අපූර්වත්වය ඇත්තටම මට මේ මොහොතේ දැනෙනවා අපි කතා කරමින් ඉන්නේ නාලකයියත් එක්ක ඔහුගේ තියෙන මේ වටපිටාව සහ මේ අත්දැකීම් සමුච්චයත් එක්ක ලබාගත් දැනුම ඒ වගේම ඒ සංගීතයත් එක්ක මුසුණහම අපේ තාරුණ්‍යයට දැනෙන්නේ කොහොමද අදට ඒ ගැලපෙන්නේ කොහොමද සහ ආවේගශීලී තාරුණ්‍යය කොයි විදිහටද ගනුදෙනු කරන්නේ කියලාත් ඔහු සමග කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඒ නිසා දැන් අපි පොඩ පොඩ ඔබේ විස්තරත් දැන කියාගෙනම මේ ගමන යන අතරවාරේ මං දැනගන්න කැමති ගීතවල මේ තනුව පද රචනාව මේ සාහිත්‍ය භාවය මේ සියල්ල අද තාරුණ්‍යය දරා ගැනීමට බලපානවද ඇත්තටම අද තාරුණ්‍යය දරා ගැනීම කියන්නේ එකල අපේ තාරුණ්‍යය ඔව් දැන් අපේ වයස්ගත කාලෙදි තමයි තාරුණ්‍ය ලෝකෙදී කොහොම ලෝකේ යන රවුන්ඩ් එකක් නේ එතකොට ඔවට මේ ඔය ගීතවල ඇත්තටම අපි මේ කියන්නේ දැන් ඔය කියන සමහර ආදරවන්තයින්ට මේ පිරිමි ගැහනු ආදරවන්තයින්ට උනත් ගීතවල දැන් ගීත සාහිත්‍යයේ ගීත අකුරු කියන අර්ථය බොහොම සෞම්‍යව ලියලා පැහැදිලිව සෞම්‍යව ලියලා ඒ ගීතේ හොඳ පෙළ ඒ කතා වස්තු පෙළ ගැස්මක් හොඳට ආපුහාම ලියලා දෙන කෙනා ඒක දැක්කහම සංගීත අධ්‍යක්ෂකවරයෙකුට ඒක ලැබුණාම තනු නිර්මාණකයෙකුට ඒක කරන සංගීතඥයා තුළ තියෙනවා නම් සංවරයක් ඒ ගීතේ තනුව තම හිරට නිර්මාණය කරනවා ඒ ඒකට ඒ පද තව වර්ණවත් වෙන ආකාරයට කරන්න පුළුවන් ඒක හැමෝටම කරන්න පුළුවන් කියන එක නෙවෙයි මම මේ කියන්නේ ඒක දකින්න පුළුවන් වෙන්න ඕනේ ආත්මීය බව ඇතුළු දකින්න පුළුවන් වෙන්න ඕනේ අතොර ඒ ගීතේ ඒ වගේ ඉවෙන් දැන් අපි උදාහරණයක් හරියට ගත්තොත් ඔබට වරන්නේ ගීතේ මම දැන් අවුරුදු 10 13 විතර තනු නිර්මාණය කර ගීතයක් දේවුල්ගණී ගායනා කරන ඒ ගීතේ ඒ කාලේ හිටපු ඒ සමාජයටත් හරි ගියා දැන් මේ ඉන්න තරුණ සමාජයේ දැන් අපි දකිනවා යම් යම් මාධ්‍යවල තරඟ වලටත් කියන ඒ ගීතේ ගායනා කරනවා ඒ තරුණ පිරිමි හොඳ ගායන ශිල්පී එතකොට යාට ඒක ග්‍රහණය වෙලා තියෙනවානේ එතකොට ඒ ගීතවල ප්‍රේමාන්විත බව හිත පහන් වෙන විදිහට තමයි ඒ පද පෙළ ගැස්මයි සංගීතයයි හසුරුවලා තියෙන්නේ. ඒ කියන්නේ මම ඒක ඒ කාලේ මගේ තාරුණ්‍ය කාලේ මම ඒකට තනුව හදද්දි වයලින් සෝල් එකක් එම් දාලා ඒ ගීතේ හොඳට අහලා බලපුවාම තීරේ. ඔව්. එහෙන් ගේම් පාදන විදිහට වයලින් සෝල් එකක් දානවා. අඩු ඉන්ස්ට්‍රුමන්ට් ප්‍රමාණයකින්
एक संयोजने कला तीन इतकोट दीवगने वगे गायन शिल्पी की हंड इक तब हाँजी ध्रूप सिंह लसन लीला दुना गीते इतकोट ये गीते अदट हरियाण इतकोट एक मम्मी यानी इवेनी पेरनी गीत अभी अमर दिव्यान की कुमरी सलुना वसासी धर्मरत्न संगीत मेवल पंडित अमृत गायब मैं कदा तीन स्त्री बहुम भांगीर तीरें नीर अतर सांवर तनोद पद गायन गीत अब नुमेर गीत ये तुंग संहार आदरवंती सहायकुल गीत हालागन मराकोट आगन बिल्ल वेल आगन पिहेन कोचर पाइन वेन मेन अकर तब कर गीत गीत पद संगीत संवर करना भौम बुद्धिमत्व रस उपाधन करना आदरवंती प्रश्न रही राटी गुडक सामाजिक प्रश्न मिनसुंगी मे मिनसु अद भौम आतती जीवत्न सामाजे ए आयट इवन गीत नोदन वत्म आप बन भावना बुधवा बन संगीत क्रम वाल मे गीत संगीत बहंड हरियाणा नेतु एवट अवश्य सर्दूडा मनोहरी वचन टीका कैगा मरल तो दीला उड पेनला इनावेला पोलवे हेपी लखीन एक कि अरवे अर समाज बलपाने अर एक गेल गेल कल्पना कल वाटी कब अर हिता नटन कर नटन नटन ओन सिंधु तीन मम्मी कथा कले मे निर्माण तुले तीयन मे हार्ट पदवत सुवेन संगीत खंड संगीत क्रम तीयन हाँ हार्ट पदवत मे मेक विनाश वेला मेरल बेट सिंधु तीयन समार इंदा तीन गीत अहिला मेरल तीन दिल्ली धरा खंड बेरुखी आगंड बेरु समाज बलपान प्रश्न अक्की मम की मम कर बुटवर उदाहरण कुमारी तब अभी मरणी विश्वविद्यालय भोम आदर कंद अलागन ये तीन अति विच प्रश्न पाव विसंत आप तीन गीत महादेवल निर्माण तुली देवल हरि अपूर्व निर्माण कितरम तेनाद ये निर्माण वलिंग अपे मानव बेंदी मलट कितरम स्पर्श अग्दिनवाद उपहिता बलन तारुण्य विशेषेन्म दरा गनीम हुरुखर युतुमाई एनिसा ए दरा गनीमत उब हरे लसन म्यूरु गीयक रस विंदिय युतुमाई कुलं तोट नत महलुवे अवन हल नत परमुवे उबाहदमाई अगत न्याउने एह तीन अपे दे देना
බලන් කැඩපත සඳුවේ පුරුතිරමින් හමුවලා උමුන් රහසින් බැල්ල ආදර පෙන් බලන් කැඩපත සඳුරුවේ පැටුවත් සුළු දුකු කුලෙන් පිසබා කුළුම් තොට මත මහළුවේ අවන් හල මත පරළුවේ හදමයි අදත් යවුවන එහෙත් අපේ දෙදෙන බලන් කැඩපත සඳුරේ කුබගසක් උඩ නැවතිලා සුමහ තලමින් සඳේයි සරගම් බලන් කැඩපත සඳුරුවේ කුමන අරමුද නරකසක් නැගිලා කොළොම් තොට නැත මහළුවේ අවන් හල නැත පරළුවේ එදා හදමයි අදත් යවුවන එහෙත් අපේ දෙදෙන බලන් කැඩපත සුව සුවකි සංගීතය මන්දර පව්වේ හිම පියසටත් එහා ගිය සුවයක් ලැබෙන දෙයකි සංගීතය. ඉතින් ඔබට ඔබේ හදවතට පොඩි ස්පර්ශයක් දැනුණා නම් එහෙනම් ඔබ හොඳ සංගීතයක රසයක් දැනිලා තියෙනවා කියන උදාහරණයක්ම තමයි. සංගීතය ගැන කතා කරනකොට සමහර වෙලාවට මට මතක් වෙන්නේ අපි සතුටටත් ගොඩක් ලස්සන සින්දු අහන්න කැමති. අපි දුක හිතුනහමත් විරහ ගීතයක් රස විඳින්න කැමති. ඒ වගේම අපිට ටිකක් ශක්තියක් ඕනි, එනර්ජි එකක් ඕනි කියලා දැනුනහමත් අපි ටිකක් බීට් අප්බීට් සින්දුවක් අහන්න කැමති. එහෙම තමයි ඒ රසවින්දනය කාලෙන් කාලෙට සමහර වෙලාවට අවස්ථානුකූලව සිද්ධිය අනුව අපේ තියෙන ස්වරූපය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඔබේ අත්දැකීම් එක මම අහන්න කැමති. ඒ සාහිත්‍ය ඇසුරත් එක්ක, ඔය ගාන්ධර්වයාණන්ගේ ඇසුරත් එක්ක අද නිර්මාණ ගැන මොකද හිතෙන්නේ? මේ තාරුණ්‍යයට ගැළපීමක් එක්ක කරලා තියනවාද? මෙහෙමයි, පණ්ඩිත අමරදේවයන් අනුවෙන් පස්ස මට හමු වුණා. එතුමා සමග මට ඇත්තටම මුළු ලෝකේ ගොඩක් රටවල් වලට යන්න අවස්ථාව හම්බුණා. ගිටාර් වාද්‍ය ශිල්පියා සහ සංගීතය මෙහෙවීම කටයුතු සහ සමහර රට එතුමාත් එක්ක ගයන්න සමහර දේවා. ඉතින් ඒ වාසනාව, ඒ ගුණය ලැබුණා අමරදේවයන් නිසා. ඒ ගියාම අපි ඒ සංචාර වලට ගියාම තන් හුදකලා වෙනවනේ. ප්‍රසංගයේ තියෙන්නේ ඊළඟ දවස නම් සෙසුරාදනම් බදාදා ප්‍රාපින්දන් අපි ඉන්න තැනක අපි කතා කරනවා. ඉතින් මා එක්ක ගොඩාක් දුරට ඩීඩී ගුණසේන සහ මම එක්ක ඉතින් අමරදේවයන් ඇවිල්ලා කතා කරලා, ඉතින් ප්‍රාග ගැන ගීතේ වගේ තියෙන පරණ ඒ වගේ වටිනාකම් මේ ගීතේ නිර්මාණය වෙන හැටි මේවට එයාගේ තියෙන දැක්ම ඒවා ගැන හැම දෙයක්ම කතා කරන වෙන වෙන කතා හැම එක්කම බොහොම බොහොම ආදරින් සම්බන්ධ වෙනවා. එතකොට මම පොඩි කාලේ ඉඳලා මට ඇත්තටම මට සංගීත යම් කිසි ඥානයක් තියෙනවා. ඒක ලැබුණේ
मगे अक्का मट अम्मा की अम्मा की ला मगे अक्का सरस्वती योगी किंग मट वायलिन गहन गन लुना एक सरस्वती योगी योगी लुना उत्पत्ति आप देता मई स्वर ज्ञाने तनु निर्माण कर मम सामा संगीत भाण्डा भावित मेहम कोले पैन यत्रगन पदमाला बल मनसिं तमय मंग गीत निर्माण कर मम अत्र मे मे संगीत भाण्ड भावित करे थिंग एक अमरदेवन असुरी मम एक मे मल्लबा गण मट हरि लुकु अत्रकुना तुम आगे असुर ඒවගේම තමයි කසුනි මේ දැන් අර කසුන් කල්හර ගායනා කරපු අරඹුම කඳුලක් වෙලා ගීතයත් අහම්බෙන් නිර්මාණය වුණු ගුවන්විදුලි ගීතයක්. දිලීප අබේසේකර ලියුවේ කර්ණාර්ථ අබේසේකර මහත්තයා පුතා. බලන්න ඒක ලියලා දෙන අරඹුමම කඳුලක් වෙලා පටන් ගද්දිම කියන්නේ අරඹුමම කඳුලක් වෙලා මාව බලා ඉද්දී ඒ දිහා ආදුරක් දුර වැඩි නිසා අවසානයේ පෙර ඈ ගියා. ඒතර අහන්න දැන් මොක තීරුම් ගන්න පුළුවන් මේ पासे क्षणिको मन निर्माण कर लसुन गायना करवसानिया දැන් ඒ ඒ දැන් අවුරුදු මං හිතන්නේ ඔක 2000 හයි හති වගේ පම නිර්මාණ කර ගීතයක් දැන් අදටත් තාරුණ්‍ය එක වැළඳගෙන තියෙනවා. ඉතින් තාරුණ්‍ය මේ මේ ශිල්පීන් තරුණ මං ඉස්සලා මේ මම කියන්නේ මේ මම බාහිර භාගයක් අපේ රටේ තාරුණ්‍ය සංගීතකරුවන්ගේ බාහිර භාගයක් අර රසවත් බුද්ධිමත් ගුණාත්මක හොඳ නිර්මාණ ගායනා කරනවා සහ කරලා තියෙනවා. ඒවට මාධ්‍ය සමහර මාධ්‍ය වලින් මේ ප්‍රචාරය අඩුයි. දැන් අපි සමහර වැඩි හිටිය දොස් කියනවා තාරුණ්‍ය මොනවද මේ කරන්න කියලා මම එතෙන්ට යන්නේ නැත්තේ මොකද ඒ කරන නිර්මාණ ප්‍රචාරයට අවස්ථාවක් නැහැ. ඉස්සර මාධ්‍ය අඩුයි. එන ගායන ශිල්පීන්ගේ හොඳ ගීත ගුවන් විදුලි මාධ්‍යෙන් හරි නිතරම ඇහෙනවා. मध्य समाज मध्य विद्युत मध्य हेम रूपाणी मध्य दमिक तर इतोटे हेम की दखिण अरे इकमेंटे इतोटे अरे सामजे सामजे समतुल्यमें मिनसुंगला हम තිකරට ඔළුව මනස යොදවන්න තියෙන අවකාශය අඩු වෙනවා එකෙන් එහෙම ඒ වගකීත්තේ කවුරු හරි ඉන්න ඕනේ මේ වගේ මට මොකද මං කියෝ වගේ අර තරුණේ සමහර ශිල්පීන් ඉන්නවා මේ හොඳ මං මට හම්බෙලා තියෙනවා තරුණ ළමයි ඇවිල්ලා නාලක සර් නැත්නම් නාලකයි මට මෙන්න මේ වගේ ගීතයක් අරමු වදලක් වගේ එහෙම නැත්නම් සුනිලේ සිංහගේ අර වගේ ගීතයක් සදාකාලික නෝ ඒ වගේ ගීතයක් හරි එහෙම අන්න එහෙම නෝ हमारे लगे मैं बैद सिक्स नगल कर लिंकी मैं इतो टाला के मट कर पुलवा इक सुसु थवा इतनी करगा मैं मुखद मट तरंगकारी समाज मेरा लोक तरंगकारी तीन पलिएट तरंगकारी मम अत पाने मुखद कल्पना कर तरंगकारी मैं विरा तीन मे सुहादक आदर करना बेदागे मे कटूत अरे तरंगारेक मम्मी समार शिल्पींट प्रवीण कौर हो अभी दुस् नगन कि मे वेडी एट मे अंडगा संबंध अरे हूं निर्माण करने अनेक मम मम मगे मत थे सारे मैं
හොඳ නිර්මාණ කියන එක ප්‍රශ්නයක් ආයේ මොකද්ද හොඳ නිර්මාණ තුර අරව හොඳ නැද්ද කියලා නෑ ඒක එහෙම දැන් උදාහරණ සහිතව පෙන්නනවා දැන් අපි උදාහරණ මම නිකන් උදාහරණ දෙකිනවනේ වික්‍රත්නායක මහත්මයා ගායනා කරපු ගීත සරත් නන්දසිරි මහත්මයා ගායනා කරපු ගීත අමරදේවයන් ගායනා කරපු ගීත නන්දා මාලිනි ගායනා කරපු ගීත සුජාතා අත්තනායක ගායනා කරපු ගීත එම් එස් ප්‍රනාන්දු මහත්මයා ගායනා කරපු ඒ ගීත තව කැරස් විජේවර්ධන මිල්ටන් මල්ලවාරච්චි මිල්ටන් පෙරේරා වැනි තව මයින් පෙරේරා තව එකීමකී නොකී ප්‍රවීණයන් ගායනා කරලා තියෙන මේ ගීත ඉතාම රසවත් ගීත තාරුණ්‍ය ශිල්පිනුත් එහෙම ගායනා කරපුවා ඉන්නවා හොඳ ගීත ගායනා කරපු ඉතින් තාරුණ්‍යට මම ආරාධනා කරනවා හැම වෙලේම මම බොහොම ආදරෙන් කියනවා පුළුවන් තරම් නිර්මාණ කිරීමේදී හරබර රසවත් ගුණාත්මක නිර්මාණ වලට මේ පෙළඹෙන්න මොකද ඒවා කවදාවත් වැළලෙන්නේ ඒවා හදවත් වල රැඳෙන හදවත් වල වැළලෙනවා මිසක් නොඇසි විනාශ වෙලා යන්නේ නැහැ එහෙනම් මේ ගීය රස විඳින්න ඔබ ඉන්නේ කොහෙද කියා මම සේනවා ලෝකෙ පුරා ඔබ දවසක ලැබෙන තුරා යනවා ආදරේ සොයා සිත සනසුම දෙන්න සදා තනිකම නොදැනෙන්න කියා මා බඹ මත මැව්ව එයා හමු වෙන තුරු ඉන්නේ බලා ඔබ ඉන්නේ කොහෙද කියා මම සොයනවා ලෝකෙ පුරා ඔබ දවසක ලැබෙන තුරා යනවා ආදරේ සොයා ලස්සන ලෝකේ මට හිම ආදරේ සෝමු ජීවිතේ පාලුමකා මල් මල් මාවතේ ආදර රන් ලදේ ඔබ ලැබෙන තුරා මා ඉන්නම් දුර ඇතද ඉන්නේ ඔයා මේ ළඟමද ඉන්නේ බලා මා ගයනා ගීය අසා ඔබ ඉද මාව සොයා ඔබ ඉන්නේ කොහෙද කියා මම සොයනවා ලෝකෙ පුරා ඔබ දවසක ලැබෙන තුරා යමවා ආදරේ සොයා ලස්සන ලෝකේ මට හිම ආදරේ සෝමු ජීවිතේ පාලුමකා මල් මල් මාවතේ ආදර රන් ලදේ ඔබ ලැබෙන තුරා මා ඉන්නම් ඔබ ලැබෙන තුරා මා ඉන්නම් ඔබ ලැබෙන තුරා මා ඉන්නම් ප්‍රවීණ සංගීතවේදී නාලකාංජන කුමාර මහතා සමග ගත වෙන ගෙවෙන වන්දනා රැය තමයි ඔබ මේ විදිහට බොහොම ආසාවෙන් රස විඳින්නේ නරඹන්නේ දැන් තාරුණ්‍ය ගැන කතා කරා ඔබේ අත්දැකීම් ගැන කතා කරා මේ සාහිත්‍ය ඇසුර කතරම් ඔබේ ජීවිතේ වර්ණවත් කරාද කියා කතා කරා මේ ඔබ මේ වෙද්දි බොහෝමයක් ගීත නිර්මාණය කරනවා කියලා කිව්වා මේ සියල්ලටම දැවැන්තව හෙවණැල්ලක් වගේ ඔබ පසුපස ඉන්න ඔබට උදව් කරන ඒ ප්‍රේමණීය චරිතය ගැන මතක් කරන්න ඕනේ ඒ පවුල ගැන අපි මතක් කරන්න ඕනේ නේද කියමු ආ නෑ ඊයරව කතුනි කිව්වා වගේ මට ලැබුණ මේ රජ රටදී ලැබුණ මේ මගේ පවුලේ සහෝදරීන් සහෝදරයන් අම්මා තාත්තා රජ රට සිවිල් හම්බුණ ස්වර්ණශ්‍රී බණ්ඩාර විජයනන්ද ජයවීර ජීටි වික්‍රමසිංහ සුධර්ම සිල්වා සේන ගුණසේකර
सहोदरात्ते गुरुवरुणी पासली गुरुवरुण संगीत गुरु तुम्मा मतकरण एल के जी विक्रम सिंह जगत विक्रम सिंह के पिया ए आय कि लबुन मे मगे यम दयाक माद तनक इन्वना ये धनम लबन ए आय कि लबुन सहाय ईरसानी दंग मगे गेदर गेदर की मगे भार्यवाई दरुआई मगे मे काट बाधकर मम मट सहाय दिन मम मम कर सहाय सहाय दिन बाधन गुड़ाट गेदर बेड़ा संगीतकार उठी समहार प्रश्न मुखदरायट पास कहदियान अद मुखदेवा समहार लाट एक सुनती अवस्था वेल गस्त नती मट एम मम मन इकिंग किन्न मैं मिथन मेवे मेकड़ा इन गील मैं उदय अदगत्न को अभी दुआतेम दुआ को दिनो रात्रि का नीन अद्रेनोम मम की गुड़क मम मगे निधास मेहन बृहस्पति पासल गुरु इंग्लिश गुरु ट्रावल मम स्कूल अवस्था मे बृहस्पति मम गिटार बैग अरगने इतम दुबाई शो अक्त मे दुराहमा कवर दाने बैगे गिटार अरगनो या पट्टे गिल्लाद प्रसंग इदा निदास निम्हिन्नो आदरहीनसि
තුතුම් කළා හඟුම් පහසින් රහසක් කිවා හිත හිරි වැටුණාද ඇස් දෙක දැකලා එවන්නද ආදරේ සුසුමක තියලා එවන්නද ආදරේ සුසුමක තියලා සප්තසරෙන් හැඩවෙන වර්ණවත් වෙන විචිත්‍රත්වය පෙන්වන මේ සංගීතය අපිට දැනෙන විදිහ එකිනෙකාට අනුව වෙනස් වෙනවා මම රස විඳින විදිහට ඔබ රස විඳින්නේ නැහැනේ ඔබ රස විඳින විදිහට මම රස විඳින්නේ නැහැනේ හැබැයි සංගීතය සංගීතයම තමයි ඒ තනු නිර්මාණය හෝ පද රචනාව හෝ නිර්මාණයක් විදිහට ඒ සමූහය දැනෙන ආකාරය මතයි ඔබටයි වෙනස් වෙන්න පුළුවන් ඒ කොහොම නමුත් මම කැමතියි ඔබට කියන්න ඔබේ හදවත ටිකක් කම්පණය වුණා නම් ඔබේ හෘද ස්පන්දනය ටික ටික වැඩි වෙනවා නම් එතන ඔබට හොඳ සංගීතයක් ඇහුණා වෙන්න පුළුවන් අපි කතා කරමින් ඉන්නේ සංගීතවේදී නාලකාංජන කුමාර මහතාත් එක්ක නාලකයිය දැන් ඔබේ අර තිබුණු ඇසුරේ රටාවත් එක්ක දැන් ඔබ වෘත්තීය මට්ටමින් සංගීතය හසුරවනව ඒ කලාව පැත්තෙන් ගත්තොත් රැකියාව පැත්තෙන් ගත්තොත් අද හොඳ ස්ථාවරයක ඔබ ඉන්නවානේ දැන් අපි සංගීතය කියන විෂය රැකියාවක් විදිහට ගත්තොත් ඔව් අපිට සල්ලි ඕනේ ඒ වගේම සංගීතය කියන විෂය සමාජ මෙහෙවරක් විදිහට ගත්තොත් ඔව් සංගීතය කියන්නේ ඇත්තටම සමාජ මෙහෙවරක් මේ සියලු තැන් කැටි කරලා ගත්තාම ඔබට කොහොමද දැනෙන්නේ ඔව් දැන් මම කතුනි මම අර කිව්වනේ මම වැඩ කරන්නේ ගුවන් විදුලි සංස්ථාවේ සංගීතංශයේ පාලකවරයා හැටියට පාලක සංගීත කියන තනතුරේ වැඩ කරන්නේ වාද්‍ය ශිල්පී කැරටි ඉඳලා දැන් ඒ පොසිෂන් එකේ ඉන්නේ ඉතින් දැන් නමුත් මම ඒ රැකියාව හරියාකාර වෙතන ඉෂ්ට කරන අතර ගුවන්විදුලියේ වැඩ කරන මට යම් සමාජ මෙහෙවරවල් කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා හරි මිහිර මනරම් වගේ පාසල් වලට ගිහිල්ලා කරන රසවින්දන වැඩසටහන් एन एल पी प्रार्थना वगैरह ये सामजी पास सामजी धनवत्न तरण तरणिया रसविंदन वैसा गीते पीलपंत मे कावत वे हद गीत मनोवादे मे गीत कोहमद मुख जीवित कुछरकोदेन एव ये धर्वंट पास अभी कर एक समाज में रखी किल करना इवन वेड़सराटे में होट अनुग्रह के नवश्य निकम्बे थिंग मैं अभी सीवे करा मन कटू तोलटे थिंक प्रवाहन कटू तोलटे ये वेड़सरा नटे विनवाणाटे वियुक्ति दीवाल तम विनवाणा होता है हम इले अभी इलिम करटे इवनी බලදරයන් කි මෙවැනි දේවල් වලට අවස්ථාව ලැබෙන්න කියලා. ඉතින් ඒ ඒ ඒ ඒකේ වගේම තමයි මම කිව්වේ දැන් එහෙම මේ අපේ මගේ වෘත්තීය සමාජ මෙහෙවරකට යන ආකාරي ගුවන්විදුලි තුලින් වගේම මේ මාධ්‍යකට ආවත් තව මාධ්‍යකට ආවත් මම හැම වෙලේම ඒ කියන්නේ ගුණාත්මක හොඳ යහපත් ක්‍රියාවන් ගැනම තමයි මම කැමති කතා කරන්න සහ ක්‍රියාත්මක කරනවා මම හැම වෙලෙම කියන්නේ මේ අපේ රට අපි පුදුන මේ මේ මව් පොළව මේකේ තියෙන සුන්දරත්වය මේකේ තියෙන වටිනාකම ඒකට කොච්චර අපි ආඩම්බර වෙනවද එතකොට ඒ වගේ මේ රට ගොඩක් එහෙම පුරවැසියන් එහෙම ආඩම්බර වෙන පුරවැසියන් ඉන්නවා එතකොට එහෙම තියද්දි සමහරුන්ට අපිට පේනවා සමහර වෙලාවට ඒවා මේවා මේ නිකන් තවත් පොලොවක් විතරයි. ඒ අයගේ නිකන් මේවා නිකන් සෙල්ලමකට වගේ අරගත් අවස්ථා තියෙනවා. ඒ අපේ රටේ ඒ වටිනා දේවල් සහ අපේ රට කියන එක එක්ක සෙල්ලම් කරනවා. එහෙම
පිරිසකුත් අපිට සමාජයේ පේන්න තියෙනවානේ නැහැ කියන්න බෑනේ ඉතින් එහෙම නොවේවා එහෙම වෙන්න හොඳ නැහැ එහෙම වුණා කියන්නේ තම කරගත්තයක් නෙමෙයි තම ආධ්‍යාත්මයේ පැත්තෙන් ඔහුගේ ඔහු හෝ ඔවුන්ගේ තියෙන දුර්වලකම් ඈ මානසික මනසියේ තියෙන දුර්වලකම් ඒකින්ද ඒවා අපේ රටට අපේ සංස්කෘතියට ගැලපෙන්නේ නැහැ ඉතින් නමුත් නොගැලපෙන දේවල්ම තමයි සමහර වෙලාවට කරන්න ගිහිල්ලා අපේ රටේ මේ දින ඔය අපි පතන සුන්දරය සුන්දරත්වය ආදරය මානව හිතවත් කියන්නේ බැඳීම් හිතවත්කම් ගිලිහිලා ගිහිල්ලා තියෙන්නේ ඕන් ඔය ප්‍රශ්න විසඳෙන්න තාක් කල් ඒවට ඇත්තටම අපේ රටේ එවැනි සිස්ටම් එකක් දැන්වත් හැදෙන්න ඕනේ එහෙම කාලයක් එහෙම තිබ්බා ඒක මගදී ආපහු කුමක් හෝ හේතුවකින් ඒවා සුනුවිසුනලා ගිහිල්ලා අපි දකිනවා අපිට ඒක තීරණවා අපි හන්න කළ කෑ ගහලා සමාජලාවට අනවශ්‍ය විප්ලවලට අපි නොගියට හිත ඇතුලෙන් අපි මේ දේවල් වලට ඒ හොඳ හොඳ ක්‍රියාවන් සඳහාම මේ රටේ මානව සම්පතේ යොදවන්න ඕනේ මිනිස් අනුග්‍රහය ලැබෙන්න ඕනේ එවැනි අපි රට පාලනය කරන මහත්තුන්ටත් අපිට කියන්න තියෙන ඉතින් ඇත්තටම මේ රට වෙනුවෙන් ඇත්තටම අවංක වාදනයෙන් ඒ කටයුතු කරන්න ඕනේ කියලා. එතකොට එතකොට මේ ස්වර්ගයට හැ ස්වර්ගයට හැයි ඒ ඒ තැනට මොකක් හරි සිද්ධ වෙයි. ඉතින් අපාගත විය යුතු නැහැනේ අපි. ඒකේ මම ඒක තමයි මගේ පැතුම ඉතින් ගොඩක් දේවල්. සංගීතය කියන මේ විශාල ක්ෂේත්‍රය තුළින් අපිටත් යමක් ඉගෙන ගන්න පුළුවන් නම් ඉගෙන ගමු. මෙන්න ලස්සන ගීතයක්. Yeah.
උඩරටින් ගැටපෙර ඇහෙද්දී මේ පපුවට දැනෙන හැඟීම පහත රටින් යක්බෙරේ වාදනය ඇහෙද්දී අපේ පපුවට දැනෙන හැඟීම සබරගමුවෙන් දවුලෙහඬ ඇහෙද්දී අපේ පපුවට දැනෙන හැඟීම එතනින් එහාට ගිහින් වයිලීනෙන් බටනලාවෙන් ගිටාරෙන් තම්මැට්ටමින් අපේ පපුවට දැනෙන හැඟීම සංගීතය කියන්නේ කතරම් විශ්මජනක දෙයක්ද සංගීතවේදී නාලක අංජන කුමාර මහත්මයාත් එක්ක අවසන් මිනිත්තු කිහිපය ගත කරද්දී ආවේගශීලී තාරුණ්‍යයට එහෙම නැත්නම් අපේ නරඹන්නන්ට ඔබට මොකක්ද අන්තිමට කියන්න තියෙන්නේ කියන්න තියෙන දේවල් මුලේ ඉඳලා මේක බලන් හිටියානම් කියවිලා තියෙනවා කෙටියෙන් කිය ඒ දේවල් ටික මම කියන්නේ මේකයි මම දුෂ්කරව මේ කොළඹ මේ මේ ටැවිල්ලා මේ පොළවේ අද මේ ඉන්න යම් කිසි තැනක ඉන්නවනම් මම ඒවට ගොඩාක් කටුක ජීවිතයක් ගත කරලා හැබැයි හොඳ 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 මිනිස්කම් තියෙන මිනිස්සු ඇසුරු කරලා ඇවිල්ලා තමයි මේක දරාගෙන ඉන්නේ මොකද මං හැම වෙලෙම බොහෝම මං හරි තව කෙනෙක් විනාශ වෙනවා දකින්න කැමති මිනිහෙක් නෙමෙයි අනිත් කෙනාටත් යහපතක් වෙන්න ඕනේ කියලා ඒක ඒ යහපත තමයි අපි හැමෝටම යහපතක් වෙන්නේ අනිත් අය අමාරු වටල මම උතරයි වැජෙමින්න ඕනි කියන තැන මම නැහැ මට ඒ ගතිය නැහැ ඒක මම ඔප්පු කරලා තියෙන සමාජයේ අර සුදුරීදී ඇඳගෙන පන්සල් ගාන ගිහිල්ලා මේව කියන සමාජයක් පෙන්නද්දි ටීවී මාධ්‍යවල මම එතන නැහැ තිරේ පිටුපස්සේ ඉඳලා ගොඩාක් සමාජ මෙහෙවරක් කරනවා මම ඒක දන්නවා සත්තු සිපාවක ඉඳලා ගෙදර පූසා බල්ලා අවට මිනිස්සු තව යාළු මිත්‍රු ඒවට මම සමාජයේ සමහර තැන් වලට මම එහෙම මෙහෙම මං එකයි කියන්නේ තාරුණ්‍ය විශේෂයෙන්ම රට ගිනියන්නේ රට බාර ගන්න ඉන්න තාරුණ්‍ය අයට මම කියන්නේ තාරුණ්‍ය නංගිල මල්ලිලා ඕගොල්ලෝ හැම වෙලෙම ඕගොල්ලෝ දැන් ඔය කරන නිර්මාණ වල මාකටිං පැත්ත හොඳයි ඉතාලි ඉහළයි නමුත් මාකටිං කරන්න පුළුවන් මාකටිං කරන්න පුළුවන් කියලා හිතන්නේ පාර අතරම් විතරක් මාකටිං කරන්න පුළුවන් පොල්ලිලිත් තව වරාද තව ගල්ලඟුරු වගේ අඟුරු තව තව නිකම් මේක තනකොලත් මාකට් කරන්න පුළුවන් මාකටිං කියන එකට මේ රත්තරන් කියන්නේ මේ වගේ මාකටිං හොඳ නිර්මාණ හොඳ හොඳ සංගීතය හොඳ අර්ථවත් ගීපද රචනා අර්ථවත් සංගීත ක්‍රම ඒවා ඉදිරියට දැන් ප්‍රවීණයන් කලා වගේ ඒකේ අලුත් විදිහට ඒ නිර්මාණ කරලා රටේ හැමතැනම හැම මාධ්‍යයටම කතා කරලා ඒ මාධ්‍යත් එක්ක ඒක බෙදාගන්න එතකොට රටේ ගොඩක් ඔළු ගෙඩි යහපත් පැත්තට හැරෙනවා මොළ ඒ වගේ තමයි රටේ පුද්ගලයන්ටත් මම කියන්නේ රටවැසියන්ට කියන්නේ මම මගේ යම්කිසි අඩුපාඩුවක් වැරද්දක් තියෙනවා නම් මම ඒක හදාගෙන අඩු ඒ නරක දේවල් අයින් කරගෙන හොඳ පැත්ත පුළුවන් තරම් ග්‍රහණය කරගන්න හදන ඔබලාටත් කියන්නේ හැමදාම මේ රටට ආශිර්වාදයක් කරන විදිහට හොඳ මිනිසුන් වෙන්න හොඳ මහත්තුරු වෙන්න හොඳ හදවතක් තියෙන හොඳ විවෘත මිනිසුන් වෙන්න හොඳ මනසක් තියෙන හොඳ හදවතක් තියෙන හොඳ මිනිස්කමක් තියෙන පුද්ගලයෝ වීම තරම් උතුම් දෙයක් නැහැ මේ රටේ. හොඳයි මාකටිං කියලා කියන්නේ හිමේ වුණත් ශීතකරණයක් විකුණන්න පුළුවන්කම තියෙන ඕනේ. ඒක තමයි මාකටිං වල මූලික ඉගැන්වීම. හොඳයි අද මම කිව්වා මේ බන්දනාරය හරිම සෞන්දර්යාත්මකයි කියලා. කියුවා අද මේ බන්දනාරය හරිම විචිත්‍රවත් කියා දැන් ඔබට පසක් වෙනවා ඇති ඇයි මම එහෙම කිව්වේ කියා ඉතින් නැවත දවසක ඔබේ ඒ වටින අදහස් හුවමාරු කරගන්න අපි හමුවෙමු ප්‍රවීණ සංගීතවේදී නාලක අංජන කුමාර මහත්මිය ඔබට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා ඔබට සහ සන්ත ටීවී එකේ නිෂ්පාදන කාර්ය මණ්ඩලයට අධිපති ඇතුළු මම බොහොම ගෞරව කරනවා. අයිබෝන් කියා ඉතාම ගෞරවයෙන් සමුදින ගමන් හිතවතුනේ ඔබට කියන්න තියෙන්නේ අපි අද විශේෂයෙන්ම කතා කරේ මේ සංගීතය පිළිබඳව තනුව පද රචනය මේ සෞන්දර්යාත්මක බව පිළිබඳව. ඉතින් පංචතූර් භාණ්ඩ වලින් හැඩවෙන සංගීතයටත් එහා ගිය සංගීතය අද අපි දකිනවා. ඒ සංගීතයෙන් අපි හැඩවෙනවා නැලවෙනවා සැනසෙනවා හිත පහන් කරගන්නවා. ඉතින් මට විශ්වාසයක් තියෙනවා අද බන්දනාරය සරස්වතී මෑණියන්ට ඇහෙන්නේ නැති කියා ගායන වාදන නර්තන පතිනී සර
सरस्वती सकल कलाकित अग्र राजिनी सरस्वती पद्मासन धर शास्त्र धारिणी सरस्वती वंदे वंदे श्री धरपति श्री सरस्वती सुबरयाक कंदुरे।